Are you good at to speak English? Are you used to speaking English? Are you used to speaking English? හොඳයි. මම මේ කිව්වේ ඔයාට ඉංග්‍රීසි කතා කරන්න පුරුදුයිද හුරුයිද කියන එක. පළවෙනි එකෙන් කිව්වේ are you good at speaking නෙමෙයි speaking. Are you good at to speaking English කියන එකේ තේරුම තමයි ඔයා ඉංග්‍රීසි කතා කරන්න දක්ෂයිද කියන එක. Are you used to speaking English කියන එකෙන් කිව්වේ ඔයාට ඉංග්‍රීසි කතා කරන්න හුරුයිද පුරුදුයිද කියන එක. හොඳයි. ඉතින් ඕක තමයි අද මගේ පාඩම මම ඔයාලට කියා දෙන්න හදන. මේ good at සහ used to කියන්නේ adjective දෙකක්. ඔයා මෙතනදී හිතන්න එපා good කියන්නේ හොඳයිනේ at දාන්නේ වෙලාවක් කියද්දිනේ. මේ දෙක එකට එකතු වුණාම මේක adjective එකක්. ඒකේ තේරුම තමයි දක්ෂයි කියන එක. use කියන එකේ තේරුම තමයි පාවිච්චි කරනවා කියන එක. to කි දාන්නේ verb වලටනේ. නෑ. මේ used පස්සේ d එකක් එකතු වෙලා මේකේ third form එක used එක to આવහම මේකේ තේරුම තමයි යමකට හොරුයි පුරුදුයි කියන එක. එතකොට මේකේ තේරුම යමකට හොරුයි පුරුදුයි කියන එක good at කියන එකේ තේරුම යමකට දක්ෂයි කියන එක. ඉතින් මේ දෙක ඔයා දැන් ඔළුවට දාගන්න. ওই දෙකේ සරල තේරුම ඕක. හොඳයි මම දැන් ඔයාලට පාඩමේ යතුරු දෙන්නයි හදන්නේ. මොකක්ද මේ යතුරු දෙන්න හදනවා කියන්නේ? මම ඔයාට හදන්නේ ස්ට්‍රක්චර් එක කියා දෙන්න. ඔයා ස්ට්‍රක්චර් එක ෆලෝ කරාම ඔයාට පුළුවන් මේ පාඩමෙන් ඕනෙම වාක්‍යයක් ඔයාට කැමති විදිහට කියන්න. හරි. අපි එහෙනම් බලමු මොකක්ද ස්ට්‍රක්චර් එක කියලා. එකටම සබ්ජෙක්ට් එක. ඒ කියන්නේ ක්‍රියාව කරන කෙනා. I, we, you, they, he, she, it. ඊට පස්සේ be verb එක am, is, are, was, were, will be. ඊට පස්සේ used to නැත්නම් good at. ඊට පස්සේ ing. අපි උදාහරණයක් බලමු. ලහිරු දක්ෂයි සින්දු කියන්න. ලහිරු තමයි ක්‍රියාව කරන කෙනා. එහෙනම් එයා තමයි subject එක. ලහිරු. ඊට පස්සේ ලහිරු කියන්නේ එක වචනයක්නේ. subject එක එක වචනයක් නම් අපි පාවිච්චි කරන්නේ is. හරියට he is, she is කිව්වේ අන්න ඒ වගේ ලහිරු is අපි කිව්වා subject එක ඊට පස්සේ be verb එක. එහෙනම් be verb එක තමයි is. ලහිරු is ඊට පස්සේ මම ඔයාලට කිව්වා good at නැත්තම් used to adjective එක. ලහිරු දක්ෂයිනේ. දක්ෂයිට කියන්නේ good at. ලහිරු is good at. sing කරනවට මොකක්ද කියන්නේ? singමයි. ing form එක විතරයි ඔයාලට මේ adjective වලදී මේ මොඩල් එකේදී use කරන්න පුළුවන්. ඔයාට first form එක සරල වර්තමාන ක්‍රියාපද ඒ කියන්නේ බහුවචන ස්වරූපේව කිසිම එකක් ඒක වචන පාවිච්චි කරන්න බෑ. ඔයාට මේ පාඩමේදී first form එක පාවිච්චි කරන එක තහනම්. ඔයාට මේ පාඩමේදී පාවිච්චි කරන්න පුළුවන් gerund එක විතරයි. මොකද්ද මේ gerund කියන්නේ? gerund කියන එකේ තේරුම තමයි ing ක්‍රියාපද විතරයි ඔයාට මෙතනදී පාවිච්චි කරන්න පුළුවන්. එහෙනම් gerund කියන එකේ තේරුම ආදී ඉගෙන ගන්නවා. gerund කියන්නේ ing form වලට. හොඳයි. ලහිරු දක්ෂයි සින්දු කියන්න. අපි එහෙනම් වාක්‍ය මේ වෙද්දි කියලා ඉවරයි. ලහිරු is good at singing. ලහිරු දක්ෂයි සින්දු කියන්න. හොඳයි. අපි දැන් බලමු පුරුදුයි. හුරුයි කියන දේ සම්බන්ධයෙන් කියන්නේ used to එකත් එක්ක. කසුන්ට ක්‍රිකට් සෙල්ලම් කරලා පුරුදුයි. එහෙනම් අපි මෙතනදී පාවිච්චි කරන්නේ used to. එහෙනම් ඒකටම සබ්ජෙක්ට් එක. කවුද සබ්ජෙක්ට් එක? මේකේ ක්‍රියාව කරන්නේ කවුද? කසුන්නේ සෙල්ලම් කරන්නේ. එහෙනම් කසුන්. ඊට පස්සේ be verb එක මොකද්ද? කසුන් එක්ක එන්නේ. කසුන් කියන්නේ ඒක වචන ක්‍රියාවක්. ඒක වචන සබ්ජෙක්ට් එකක්. එහෙනම් ඒක වචන සබ්ජෙක්ට් එකක් එකයි පාවිච්චි කරන්නේ be verb වලින් is. කසුන් is. ඊට පස්සේ අපි කියවනේ මෙතනදී කසුන් පුරුදුයි ක්‍රිකට් ප්ලේ කරලා කියලා. එහෙනම් හොරුයි පුරුදුයි නම් used to. කසුන් is used to සෙල්ලම් කරනවට මොකද්ද කියන්නේ? play. හැබැයි play දාන්න බෑ. ඔයාට මෙතනදී මම කිව්වා මේකේ නීතිය ing gerund විතරයි පාවිච්චි කරන්න පුළුවන්. එහෙනම් කසුන් is used to playing cricket. කසුන්ට ක්‍රිකට් ප්ලේ කරලා පුරුදුයි. කසුන්ට ක්‍රිකට් සෙල්ලම් කරන්න පුරුදුයි. හොරුයි කියන එක. කොහොමද මේකේ නෑ කියන එක කියන්නේ? කසුන්ට ක්‍රිකට් සෙල්ලම් කරලා පුරුදු නැහැ. අපි මේ නෑ කියන අදහස
be verb එකට not එක එකතු කරනවා. she is not, he is not, ලහිරු is not, කසුන් is not. අන්න එහෙම. එහෙනම් අපි කියමු කසුන්ට ක්‍රිකට් සෙල්ලම් කරලා පුරුදු නැහැ, හුරු නැහැ කියලා. අපි ඒක කියන්නේ කසුන් is not used to playing cricket. අපි ඔක ලහිරුට දාලා බලමු. ලහිරුට සින්දු කියලා පුරුදු නැහැ. නැත්තම් ලහිරු සින්දු කියන දක්ෂ නැහැ. දක්ෂ නැත්තම් අපි පාවිච්චි කරන්නේ used to නෙමෙයි good at. ලහිරු is not good at singing. ලහිරු සින්දු කියන්න දක්ෂ නැහැ. එහෙනම් මතක තියාගන්න good at කියන එකේ තේරුම තමයි යමකට දක්ෂයි. used to කියන එකේ තේරුම තමයි යමකට හුරුයි පුරුදුයි කියන එක. අපි මේකෙන් කොහොමද ප්‍රශ්නයක් හදන්නේ? කසුන්ට ක්‍රිකට් සෙල්ලම් කරලා පුරුදුයිද? පුරුදුයිද අන්න ප්‍රශ්නයක්. ප්‍රශ්නවලදී අපි කොහොමද මේක හදන්නේ? එහෙනම් be verb එක ඉස්සරහට වයින්නවා. හරියට game එකක් වගේ. be verb එක ඉස්සරහට වයින්නවා. එහෙනම් අපි කලින් කිව්වා කසුන්ට ක්‍රිකට් සෙල්ලම් කරලා පුරුදුයි. කසුන් is used to playing cricket. එහෙනම් දැන් අහන ප්‍රශ්නයක්. කසුන්ට ක්‍රිකට් සෙල්ලම් කරලා පුරුදුයිද? අපිට යාව පුරුදු නැත්නම් ක්‍රිකට් ටීම් එකට ගන්න බෑ. අන්න ප්‍රශ්නයක්. එහෙනම් be verb එක ඉස්සරහට පයින්නවා. කසුන් එක්ක ආවේ is නේ. is කසුන් used to playing cricket. කසුන්ට ක්‍රිකට් සෙල්ලම් කරලා පුරුදුයිද? කසුන්ට ක්‍රිකට් සෙල්ලම් කරලා පුරුදු නැද්ද? is එකට not එක එනවා. අපි කසුන්ට ක්‍රිකට් සෙල්ලම් කරලා පුරුදු නැහැ කිව්වනේ කලින්. කසුන් is not used to playing cricket. එහෙනම් is not එක ඉස්සරහට පයින්නවා. isn't කසුන් used to playing cricket. හොඳයි. මං හිතනවා ඔයාලට දැන් වැඩේ හොඳටම තේරිලා කියලා. I want you to follow this more as much as you can. මට ඕනේ ඔයාට පුළුවන් තරම් මේක ස්ටඩි කරන්න. හරි අපි තවත් උදාහරණ ටිකක් බලමු. අපේ ගුරුවරු උගන්වන්න දක්ෂයි. අපේ ගුරුවරු උගන්වන්න දක්ෂයි. හරි. දක්ෂයි නම් මොකක්ද? යමකට දක්ෂයි නම් මොකද්ද? good at. Our teachers දැන් මම what time එක දෙනවා හදන්න. Our teachers be verb එක good at එක gerund එක. Our teachers are good at teaching. හොඳට මතක තියාගන්න මේකේ නීතිය ඔයාට මේකෙදි පාවිච්චි කරන්න පුළුවන් gerund සහ noun විතරයි. අපි මෙතනදී noun එන එකක්වත් පාවිච්චි කරේ නෑනේ. හොඳයි. ඒක වාක්‍යයත් එක්ක තමයි අදාළ වෙන්නේ. අපි තාම මෙතනදී noun එකක් කියන වාක්‍යයක් කතා කරේ නැහැ. අපි එහෙම එකක් බලමු. මම ගණන් වලට දක්ෂ නැහැ. අන්න noun එකක් එනවා. මේකෙදි කිසිම ක්‍රියාපදයක් නැහැ මේ sentence එකේ. මම ගණන් වලට දක්ෂ නැහැ. එහෙනම් subject එක I මම I එක්ක එන්නේ මොකක්ද? am. දක්ෂ නැහැ. එහෙම නැත්තම් I am not. I am not good at maths. දැන් ඔයාලට තේරෙනවා verb එකක් කියනවා නම් gerund එක එනවා. verb එකක් එන්නේ නැහැ කියන්නේ ඒ වාක්‍යෙ තියෙන්නේ noun එකක් විතරයි. ඔයා ගණන් වලට දක්ෂයිද? Are you good at maths? හොඳයි. ඉතින් මේක තමයි මේකේ සරලම විදිය. මම හිතනවා ඔයා පාඩම අල්ලගත්තා කියලා. අපි තවත් උදාහරණ කීපයක් බලමු. මට පුරුදු නැහැ බොරු කියලා. මට පුරුදු නැහැ බොරු කියලා. I am not පුරුදු නැහැ. හුරු නැහැ. used to. I am not used to. ing එන්නේ. I am not used to කියනවා බොරු කියනවා. කියනවට කියන්නේ tell. එහෙනම් gerund එක telling lies කියන්නේ බොරු වලට. I am not used to telling lies. මට බොරු කියලා පුරුදු නැහැ. ප්‍රශ්නයක් කරොත් ඔයාට බොරු කියලා පුරුදුයිද හුරුයිද? ඔයාට බොරු කියලා හුරුයිද පුරුදුයිද? Are you used to telling lies? හොඳයි. මේ විදිහට තමයි අපේ lesson එක හැදුනේ. ඔයා එහෙනම් මේ මොඩල් එක ඉගෙන ගත්තා. එහෙනම් ඔයා අද good at සහ used to ඉගෙන ගත්තා. මම ආයෙත් අවශ්‍යම ඔයාලට පාඩමක් අරන් එන්න. ඔයාට සුබ දවසක්.